ලයික් මේ වීඩියෝ එකටත්. හෙලෝ යාළුවනේ, ඉතින් ඔයාලා කොහොමද? හොඳින් ඉන්නවා ඇති කියලා හිතෙනවා. ධනංජනී ව්ලොග්ස් චැනල් එක නෑද? ඒ කියන්නේ මේ මං හිතන්නේ ඊයේ උදේ චැනල් එක තිබ්බා 600 ගාණක් ලොකු ඉඳියා. ඊට පස්සේ ආයෙ බලනකොට 707ක් ඉඳියා සබ් ගාන. ඊට පස්සේ ආයෙ බලනකොට මං බලනකොට චැනල් එක නෑ, මේ යන්න බෑ, චැනල් එක ඇතුළට යන්න බෑ. ඊට පස්සේ බැලුවා ඊමේල් එක වෙරිෆයි කරන්න වගේ මොකක්ද එකක් ආවා. ඊමේල් එකටත් කෝඩ් එකක් එනවා. ඒත් මේ ඊමේල් එක බලන්න ගියාම පෙන්නුම් කරන්නේ නෑ. දැන් මේක මේ අලුත් චැනල් එක ධනංජනී නිව් කියලා දාලා තියෙනවා. අරකේ මං හිතන්නේ ගොඩක් දුරට මේ චැනල් එක නැති වෙන්න හේතුව මම කරලා තියෙන්නේ පොඩි අයගේ වීඩියෝ තමයි ගොඩක් අය ගොඩාක්ම කරලා තිබ්බේ. ඒ වගේම මේ YouTube එකේ මේ මෑතකදී පරාට චැලෙන්ජ් එකක් කරලා තිබ්බා. ඒක එහෙන් අහක් කරලා තිබ්බ වීඩියෝ එක වැටෙන්න කලින් අහක් කරලා තිබ්බා. ඒකත් එක්කම තව මං දැක්ක ලයිව් ගිය එක, ඒක මේ මෑතකදී මම දැක්කේ. ඒකත් මේ වෙලා තිබ්බා. ඊට පස්සේ ඒ දෙකයි ක්‍රිකට් ගහන එකේ මියුසික් එකට කැප්කට් එකේ මියුසික් එක දැම්මේ. ඒකෙත් කොපිරයිට් එක. ඒ මං හිතන්නේ ඒ තුනම මේ වෙලාව තමයි චැනල් එක නැති වෙලා තියෙන්නේ. පස්සේ මම ඉතින් බැලුවා අද උදේත් බැලුවා. නැහැ චැනල් එක මේ වෙන ෆෝන් එකකින් ගිහින් බැලුවත් සර්ච් කරාටවත් දෙන්නේ නෑ චැනල් එක. ඊට පස්සේ ඉතින් මොනවා කරන්නද? 700 ගාණක් ඉඳලා ඉතින් අවුල්. ඇත්තම කිව්වොත් මේ දැන් මේ චැනල් එක තමයි මේකේ තමයි ඉස්සරහට වීඩියෝ ටික වැටෙන්නේ. දිගටම. දැන් ඒ චැනල් එකේ ඉඳපු කට්ටිය මේ චැනල් එකට මට සපෝට් එකක් දෙයි කියලා මම හිතනවා අනිවාර්යෙන්ම. මේ වීඩියෝ එක බලලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මේකෙත් වීඩියෝ වෙනද වෙලාවටම වැටෙනවා. මම අවසානට දැම්ම කොහොම හරි වීඩියෝ වැටෙන්නේ 6ට ටයිම් එක 6 කියලා දාලා තිබ්බේ. 6ට හැමදාම මේකෙත් වීඩියෝ වැටෙනවා. මේකෙත් දැන් තාම වීඩියෝ එකක්වත් දාලා නෑ ෂෝට් වීඩියෝ පහක් දාලා තියෙන්නේ. මේකේ කියන පළවෙනි වීඩියෝ එක තමයි මේක. එහෙනම් යාළුවන්ට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අදට වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා.